සුබ දවසක් කියලා පිළිගන්නවා ක්‍රීනරෝ YouTube channel එකට. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් තමයි අද ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ කිලෝවොට් මීටර එකක් ගැන. ඉතින් ඔයාලා දැකලා ඇති මේ වගේ මීටර්ස් පාවිච්චි කරනවා. අපි බලමු. ඉතින් මම කරන ක්‍රීනරෝ YouTube channel එකට දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ වීඩියෝ සාදිත් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ KWH මීටර එක එහෙමත් නැත්නම් කිලෝවොට් මීටර එක ගැන. ඉතින් මේක ඇවිල්ලා සිංගල් පේස් මීටර එකක්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඉතින් ගහලා තියෙනවා සිංගල් පේස් ඉලෙක්ට්‍රොනික මීටර්ස් කියලා. ඉතින් මේ වගේම තමයි 3 පේස් මීටර එකත් ලොකු වෙනසක් නැහැ. ඉතින් මේවා සාමාන්‍යයෙන් මේ වගේ මීටර සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ අපි හිතන්නකෝ ඔයාලගේ ෂොප් තියෙනවා නැත්නම් කඩවල් දාලා තියෙනවා පේලියට. ඉතින් එතකොට ඒ එක කඩෙන් කඩේට නැත්නම් එක ෂොප් එකෙන් ෂොප් එකට සප්ලයි ලබා දීම කරන්න හුඟක් අමාරුයි. කරන්න පුළුවන් වියදම වැඩි. ඉතින් ඒ නිසා ඒගොල්ලෝ ක්‍රමවේදයක් පාවිච්චි කරනවා CBK 3 පේස් ඉන්පුට් එකක් අරගෙන එතනින් වෙනම කඩලා අදාළ ෂොප් එකට නැත්නම් අදාළ ආයතනයට වෙනම සප්ලයි එකක් ලබා දෙනවා. ඉතින් මේ වගේ මීටරයක් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ ඒ කඩලා දෙන නැත්නම් තමන් පාවිච්චි කරන විදුලි ඒකක ගාන මැනගන්න තමයි මෙතනදී මේ මීටර එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ විදිහටම 3 පේස් මීටර තියෙනවා. ඉතින්දී ඒ වගේ මීටර එකක් ඕගොල්ලෝ වීඩියෝ එකකින් අරගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති 3 පේස් මීටර එකේ මෙතන රීඩින් එක මෙතනින් තමයි අපිට රීඩින් එක බලා ගන්න පුළුවන්. ඉතින් මාසෙන් මාසෙට අපි කොච්චර ඒක ප්‍රමාණයක් ලබා ගන්නවද කියන එක ගැන අපිට දල වශයෙන් රීඩින් එකක් මෙතනින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව කේබල් ටික සම්බන්ධ වෙද්දී ඔයාලට පේනවා ඇති. ඉතින් මේක සිංගල් පේස් එකක් නිසා මෙතන කේබල් 4ක් සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් 3 පේස් එකෙත් කේබල් ටික නිව්ට්‍රල් එකත් එක්ක වෙන වෙනම අපිට සම්බන්ධ කිරීමක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා කියලා හිතනවා. මෙතන මේගොල්ලෝ මීටර එකෙත් ඩ්‍රොයින් එකක් ඒගොල්ලෝ ඇඳලා දීලා තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් සම්බන්ධ කරන්නේ ඉතින් සප්ලයි පේස් එක පැත්තකින් ඉන්පුට් කරලා අනිත් එකෙන් අවුට් එකක් විදියට අරගන්නවා. ඒ වගේම නියුට්‍රල් එකත් ඉන් කරනවා මේ පැත්තෙන් අවුට් එකක් විදියට අරගන්නවා. ඉතින් ওই විදියට තමයි මේ මීටර එක අපි සම්බන්ධ කරගන්නේ. ඉතින් මේක සම්බන්ධ කරගන්නොද්දී CBK ඉන්පුට් ලයින් එකම මීටර එක හරහා අපේ සර්කිට් වලට ලබා ගැනීමක් කරන්න ඕනේ. එතකොට තමයි මීටර එකෙන් අපිට කොච්චර ප්‍රමාණයක් කොච්චර ඒකක ප්‍රමාණයක් අපි මාස අන්තිමේට කොච්චර ඒක ප්‍රමාණයක් අපි පාවිච්චි කරලා තියෙනවද කියන එක ගැන අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් 3 පේස් එකෙත් ලොකු වෙනසක් නැහැ. ඉතින් මෙතන පින් ප්‍රමාණය පේස් 3යි නිව්ට්‍රල් එකයි පින් 8ක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මීටර එක සාමාන්‍ය මීටර වල ටිකක් ප්‍රමාණයෙන් ලොකුයි. ඉතින් ඔයාලා දැකලා ඇති ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකකිනුත් මේ හා සමානවම තව මීටර එකක් පාවිච්චි කරන්නේ. ඉතින් කලින් තිබුණ ලොකු මීටර එක වෙනුවට දැන් අලුතෙන් පාවිච්චි කරන්නේ මේ වගේ ඩිජිටල් මීටර එකක් තමයි. ඒගොල්ලොත් CB ඉන්පුට් එකට දැන් අලුතෙන් විදුලිය ලබා දෙන නිවස් වලට ඒගොල්ලෝ සවි කිරීමක් සිදු කරන්නේ. කිලෝවොට් මීටර එක ගැන සඳහන් කරන්න වැඩි දෙයක් නැහැ. ඉතින් අපිට ලේසියෙන් මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලට මේක නම් පේන ඇති මෙතන ක්ලිප් එකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක කරලා සවි කරගන්න තියෙන ඉතින් ලොකු අමාරුවක් නැහැ. ඉතින් 3 පේස් එකකත් මම ඉස්සරහදී වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා කේබල් ටික තියෙන ආකාරය. ඉතින් ඒකෙත් ලොකු වෙනසක් නැහැ. කේබල් ප්‍රමාණය විශාල වෙන එක විතරයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ 3 පේස් මීටර එක ගැන සඳහන් කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් ටිකක් තමයි. ඉතින් අපි ඉදිරියේදී බලමු මේ වගේ මීටරයක් හයි කරන්නේ කොහොමද කියන එක ගැන. ඊට අමතරව 3 පේස් මීටර එකක් සම්බන්ධිනුත් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මතක් කරනවා ක්‍රීනරෝ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. සුබ දවසක්.